තරම 1970-77 කාල පරිච්ඡේදය තුළත රජය විසින් කරනු ලබන ආර්ථිකය පාලනය කිරීම උපරිම තලයක තිබිච්ච වකවානුවක තමයි මගේ ළමා කාලේ ගෙවුනේ. ඉතින් ඒ රාජ්‍ය ප්‍රතිපත්ති අපේ ළමා කාලයට දැඩි විදිහට බලපෑවා. උදාහරණයක් විදිහට ඒ වකවානුවේ අපි ප්ලාස්ටික් වලට කිව්වේ ඉටි කියලා. හේතුව අපි දන්නේ නැහැ එහෙම ප්ලාස්ටික් කියලා එහෙම දෙයක් ගැන. දැන් බොහෝම කලාතුරකින් බොහෝම රළු විදිහට හදපු ප්ලාස්ටික් සෙල්ලම් බඩුවක් අපිට පරිහරණය කරන්න ලැබුණේ. ඉතින් ඒවට අපි කිව්වේ ඉටි වලින් හදපු ඒවා කියලා. ඔය වගේ සෙල්ලම් බඩු එහෙම ගත්තත් පුංචි කාලේ අපිට තිබුණේ බොහොම සීමිත ප්‍රමාණයක්. ඒ කියන්නේ වෙළඳ පොලෙන් මිලදී ගන්න එහෙම දේවල් තිබුණේ බොහොම සීමිතව, සහ තිබුණේ ඒවත් මිලදී ගන්න එහෙම හැකියාවක් තිබුණේ නැහැ අපිට. සාමාන්‍ය පවුල් වල මිනිසුන්ට අපිට අඳින්න තිබුණේ හැමදාමත් භූමිතෙල් චීත්ත. ඒ රෙදි සාමාන්‍යයෙන් ඒ බාල වර්ගයේ මුද්‍රණ නිසාම පරිහරණයට නුසුදුසු තරම් භූමිතෙල් ගඳයි. එහෙම ඒ වගේ රෙදි තමයි අපිට අඳින්න තිබුණේ. ඒකත් මිලදී ගන්න එක ලේසි නෑ. දැන් අපේ තාත්තට බයිසිකලේ ටයර් එකක් මිලදී ගන්න එක ලේසි වැඩක් වෙලා තිබුණේ නෑ ඒ වකවානුවේ. ඒ වගේම මට සජීවී අත්දැකීම් තියෙනවා. මම ගිහිල්ලා පාන් පොලිමේ පැය ගණන් බලා ඉඳලා තියෙනවා. පාන් බේකරියෙන් බානකම්. ඉතින් පාන් ගත්තාමත් ඒවයේ මේ තත්ත්වය අද පාන් එක්ක සංසන්දනය කරලා බැලුවොත් එහෙම ඉතින් ගුල්ලා කියන සතා පාන් ගෙඩිය ඊටාම මේ සාමාන්‍ය සතෙක්. ඒ කාලේ ඔය අපි අතරේ ඔය ළමා කවියක් තිබුණා මේ ඇල්සේෂන් බල්ලා බනිස් ගෙඩිය ගිල්ලා ඒක හිටියේ ගුල්ලා ඒකට කෙල ගිල්ලා කියලා. ඒක ඇවිල්ලා ගුල්ලා කියන සතා පාන් වල බනිස් වල නිකන් සාමාන්‍ය මේ දෙයක්. ඒක පාන් වල බනිස් වල පිටි වගේම දෙයක් බවට පත් වෙලා තිබිච්ච වකවානුවක් ඒක. අපි ගමේ දැකපු දෙයක් තමයි මේ ගමේ සමාගම් කඩේ කියන සමුපකාර ප්‍රාදේශිකය තමයි ගමේ ප්‍රධාන භාණ්ඩාලුවේ මධ්‍යස්ථානය වුණේ. එතකොට හාල් සීනි වගේ දේවල් සලාකේට තමයි නිකුත් කළේ. ඉතින් සලාකයෙන් පිට මේවා මිලදී ගන්න නොතිබුණාමත් නෙමෙයි. හැබැයි ඒවා මිල අධිකයි. මිනිස්සුන්ට සල්ලි තිබුණෙත් නෑ වැඩි නිසා සමාගම් කඩෙන් බඩු ගන්න පොලිමේ යන්නේ ඉතාලම සාමාන්‍ය දෙයක් වෙලා තිබුණා. ඉතින් සමාගම් කඩේ උදාහරණයකට හාල් සමහර දවස් වලට නෑ. ඒ හාල් එන දවසට ඉතින් මිනිස්සු ගිහිල්ලා පොලිමේ ඉඳලා ඒක ගන්න ඕන. දැන් සිල්ලර කඩේ රෙදි විකුණන්නේ නෑනේ අද කාලේ නම්. නමුත් ඒ කාලේ මේ ගමේ සමාගම් කඩේ රෙදි පවා විකුණනවා. භූමිතෙල් චීත් එහෙම ඉතින් ගමේ විකුණන. ඉතින් ඒවා එන කාලේට ඒවා ගිහිල්ලා පොලිමේ ඉඳලා ඒක ගන්න ඕනේ. ඒක සාමාන්‍ය දෙයක්. දැන් පාන් පොලිමේ ඉඳලා නම් මට සජීවී අත්දැකීම් තියෙනවා. ඒ කාලේ පාන් නිකුත් කළෙත් සලාකයකට. මට මතක විදිහට එක්කෙනෙකුට දුන්නේ පාන් කාලක් සහ හරි කාලක්. පාන් භාගයක් දුන්නේ නැහැ එක්කෙනෙකුට. ඉතින් අපේ ගෙදර හිටපු ඒ පිරිස වෙනුවෙන් පාන් ගන්න මම ගිහිල්ලා පාන් පොලිමේ ඉඳලා තියෙනවා. ඒ කියන්නේ බේකරියටම තමයි යන්නේ. කූපන් එක අරගෙන බේකරියට යනවා. ගිහිල්ලා ඉතින් බේකරියේ පාන් බානකම් අපි ඉතින් බේකරියට වෙලා බලන් ඉන්නවා. ඉතින් ඒ වකවානුවේ පාන් කියන්නේත් මේ අද වගේ නෙමෙයි. දැන් අද නම් ඉතින් පාන් කියන්නේ පාන් මට්ටමේ බොහොම දියුණු භාණ්ඩයක් බවට පත් වෙලානේ, ආහාරයක් බවට පත් වෙලා. නමුත් ඒ වකවානුව වෙනකොට පාන් කියන්නේ ඊටාම මේ සෞඛ්‍ය ආරක්ෂිත බව අතින් ඊටාම දුර්වල තත්වයක තිබිච්ච එකක්. හාල් පොත කියලා කිව්වට ඒ කාලේ වකවානුවේ තිබිච්ච ඒ හාල් පොත ඒක කූපන් තිබිච්ච මේ නිකන් කාඩ් එකක් වගේ එකක්. ඉතින් ඒ අදාළ සලාකය මිලදී ගත්තයින් පස්සේ ඒකට අදාළ කූපන් එක කපලා ගන්නවා සම්පකාරී මැනේජර්. ඊට පස්සේ ආ ඒක පොත්වල අලවලා ගිහිල්ලා ඒ ඉදිරිපත් කරන්න ඕන. එතන ලොකු මං හිතන්නේ ක්‍රියාවලියක් තියෙනවා ඒ වගකීම් සම්බන්ධයෙන්. ඔය ආර්ථික ප්‍රතිපත්තිය සමාජවාදය කියලා හැඳින්වුවට ඕක දැඩි ජාතික ධනවාදී ආර්ථිකයක්නේ. මේක ඇතුලේ රාජ්‍ය තමයි ප්‍රධාන වුණේ. රජයේ විසින් ඊටාම දැඩි පාලනයක් සහිතව එක රටක් තුල, එක රටක දේශ සීමාව තුල සියලු දේවල් නිෂ්පාදනය කරමින් පරිභෝජනය කරන එහෙම ස්වයංපෝෂී ආර්ථිකයක් ඉලක්ක කරපු එහෙම ආර්ථිකයක් ඕක. ඉතින් ඒක ප්‍රායෝගික නොවන කාරණා ගොඩක් තියෙනවානේ. දැන් උදාහරණයක් විදියට අපි කෘෂි කර්මාන්තයෙන් කොයිතරම් ඉදිරියට යන්න උත්සාහ කළත් කෘෂි කර්මාන්තයට අවශ්‍ය යෙදවුම් අපේ රටේ බොහොම සීමිතයි. ඒ කියන්නේ අපිට වතුර තියෙනවා, පස තියෙනවා, සූර්යාලෝකය තියෙනවා. ඒ වුණාට වාණිජ කෘෂි කර්මාන්තය කරන්න අවශ්‍ය පොහොර, එතකොට ඒවට අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර, ඒවට අවශ්‍ය ඉන්ධන ඔය ඔක්කොම පිටරටින් ගෙනල්ලානේ අපි නිෂ්පාදනය කරන්නේ. එතකොට සමහර වෙලාවට රට තුල දේවල් නිෂ්පාදනය කරන්න යන වියදමට වඩා අඩු වියදමකින් ඒ වාහනය කරන්න පුළුවන්. ඒ වකවානුවේ තිබිච්ච සුවිශේෂ ලක්ෂණය තමයි බස් තිබුණේ CTB විතරයි, නැත්තම් ලංගම විතරයි. එතකොට පෞද්ගලික බස් නොතිබිච්ච මේ ලංගම බස් විතරක් තිබිච්ච මේ පොදු ප්‍රවාහන අවකාශයක් ඇතුලේ ලංගමට තිබුණා විශාල ආධිපත්‍යයක්. ඉතින් ඒ ආධිපත්‍යය ඇතුලේ සමහර දේවල් දැන් උදාහරණයක් විදිහට මම දැකලා තියෙනවා අපි ඉස්කෝලේ යන කාලේ මේ මට දැන් මතක් වෙනවා මගේ වයසට වඩා අවුරුදු 2-3ක් වැඩිමල් අයියා කෙනෙකුට බස් කොන්දොස්තරගෙන් මොකක් හරි ප්‍රශ්නයක් ඇහුවයි කියලා ඉවර වෙලා බස් කොන්දොස්තර බස් එකෙන් එළියට වීසි වෙන්න ගැහුවා. එතකොට ඒ ළමයා මං හිතන්නේ 10 පන්ති විතර වගේ ඉන්නේ ඇති ඉස්කෝලේ අවුරුදු 15ක් 16ක විතර ළමෙක්. නමුත් වැඩිහිටි කොන්දොස්තර කෙනෙක් අමානුෂික විදිහට බස් එකෙන් එළියට වීසි වෙන්න ගැහුවා. ඉතින් ඒ දේවල් අද නම් මං හිතන්නේ කොච්චර කොහොම කිව්වත් පාලනය වෙලා තියෙනවා යම් කිසි දුරකට. ඔය කවුරු කොහොම කිව්වත් ඒ වකවානුවේ එහෙම මේ දැඩි ආධිපත්‍යයක් විශේෂයෙන්ම ඔය රාජ්‍ය දේපළවල ඒ පරිහරණය කරපු ඒවා මෙහෙවපු අයට තිබුණා. බස් රියදුරාට කොන්දොස්තරට පවා සමාජයේ දැඩි ආධිපත්‍යයක් තිබුණා සමුපකාර මැනේජර්ට. එතකොට ග්‍රාම සේවකට,
පොලිසියට ඔය කොයි කාට ගත්තත් මෙහෙම රාජ්‍ය නිලධාරීන් විදිහට දැඩි ආධිපත්‍යයක් තිබුණා. මොකද විශේෂයෙන්ම වෙළඳ පොළ සංවෘත වීම නිසා සරල දේවල්. ඒ කියන්නේ බයිසිකලෙට ටයර් එකක් ගන්න එක වගේ. අද කාලේ නම් කෙනෙකුට මේ මොකක්ද මේ බයිසිකලෙට ටයර් එකක් ගන්න එක මොකක්ද කියලා හිතන එක. එහෙම ඒ දේවල් පවා මිලදී ගන්න මේ අවශ්‍ය කරලා තිබුණා අමතර හයියක් රාජ්‍ය නිලධාරීන්ගෙන්. එහෙම රෙදි කෑල්ලක් මිලදී ගන්න. ඒ රාජ්‍ය නිලධාරීන්ගේ ආධිපත්‍යයම තමයි මම හිතන්නේ මේ ක්‍රමය මේ මහ ජනතාවට එපා කරන්නත් හේතු වුණේ. වෙළඳ පොලේ තිබිච්ච භාණ්ඩ හිඟේ තමයි එතන බලපෑවේ. ඒ කියන්නේ ඒ වගේ දේවල් පවා ආනයනය කළේ නෑනේ. එතකොට දේශීයව නිෂ්පාදනය කරන්න පෙළඹෙව්වා. නමුත් දේශීයව ඒ අවශ්‍යතාවන් වලට ප්‍රමාණවත් විදිහට නිෂ්පාදනයක් සිද්ධ වුණේ නෑ. එතකොට වෙළඳ පොලේ තියෙන්නේ හැමතිස්සෙම භාණ්ඩ හිඟයක්. සමාගම් කඩේට ටයර් ගෙන්නුවෙන් පස්සේ අපි හිතමුකෝ ටයර් 100ක් ගේනවා කියලා. ඒ ටයර් 100 ගන්න 1000ක් දෙනා ඉන්නවා නම් එහෙම තරඟකාරීත්වයක් එතන මිලදී ගැනීම පැත්තෙන් ගොඩ නැගෙනවනේ. එහෙම තමයි මේ වගේ භාණ්ඩ සම්බන්ධයෙන්ුත් එහෙම තත්ත්වයක් ගොඩ නැගෙන්නේ. පවුලේ හැමෝම අපේ මාමලා, නැන්දලා, පුංචි අම්මලා, අපි දක්වාම හැමෝම කුඹුරු වැඩට ඒ දවස්වල ගියා. ඒ නිසා හැමෝම එකතු වෙලා වැඩ කරපු නිසා අතරම ඔය කෘෂි රසායනික පොහොර මත යැපීමක් සිදු වුණේ නැහැ. වෘත්තීය මට්ටමින් ගොවිතැනේ ඇත්තටම මිනිස්සු එදිලා හිටපු හින්දා. ඉතින් ඒකත් එක්ක අර පරිසර දූෂණය කියන එක ඒ තරම් බරපතල ප්‍රශ්නයක් වෙලා තිබුණේ නැහැ. දැන් උදාහරණයක් විදිහට අපි පුංචි කාලේ අපි දිපාවල් කියලා අපි කියන්නේ සාමාන්‍යයෙන් ඔය පුංචි දියපාරවල් වල ඔය මේ පුංචි මාළු පැටවල් වල්ලන එක අර එහෙම ඒවා තාම සුලභ සාමාන්‍ය දේවල්. දැන් අද නම් ඒවට බහින්න බෑ. බහැලා ගොඩ එනකොට සමහර විට මේ කකුල් වණ වෙන්න පුළුවන් තරම් ඒවයි දූෂණයක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් පරිසරයේ පැත්තෙන් ගත්තාන් පස්සේ ඇත්තටම සුන්දර පරිසරයක් ආරක්ෂා වෙලා තිබුණේ. මේ පරිසරය වෙනස් වෙන්න පටන් ගත්තේ 1977 පස්සේ තමයි. විශේෂයෙන්ම මේ ආර්ථික සංවර්ධනය සඳහා ඉවහල් වෙච්ච ඔය කර්මාන්ත වගේ දේවල් ව්‍යාප්ත වෙනවත් එක්ක. රේඩියෝ කිව්වේ ගුවන් විදුලි සංස්ථාව. එහෙම නැත්නම් පෞද්ගලික නාලිකා අද වගේ මේ තොග ගණනින් තිබුණේ නැහැ ඒ වකවානුවේ. දැන් අපි හිතමුකෝ රේඩියෝ එකනේ ප්‍රධානම දේ. රේඩියෝ එක ඒ වකවානුව වෙනකොට මම පස්සේ අහපු විදිහට නම් රේඩියෝ එකේ කතා කරන නිවේදකයා හැම වචනයක්ම ලියලා ඉදිරිපත් කරලා අනුමත කරලා තමයි කතා කළේ. එයා සජීවීව කතා කරනවා වගේ කතා කළාට මේ වගේ එයා ලිඛිත පිටපතක් තමයි අනුගමනය කළේ අනුමත කරගත්තේ. ඒ පිටපතෙන් බැහැර කිසි දෙයක් එයා කතා කළේ නැහැ. ඉතින් මේක ඇතුලේ දැඩි පාලනයක් සහ ඒ පාලනය ඇතුලේ ගුණයකුත් තිබුණා. විශේෂයෙන්ම භාණ්ඩ එන්න පටන් ගත්තා. ඒ කියන්නේ අපි පොඩිම කාලේ නොතිබිච්ච විදිහේ මේ විවිධ විචූරණ භාණ්ඩ එන්න ගත්තා. දැන් උදාහරණයක් විදිහට මට මතකයි ප්ලැට්ෆෝම් සෙරෙප්පු කියලා සෙරෙප්පු జాතියක් ආවා. ඒක නිකන් රබර් සහ ප්ලාස්ටික් මිශ්‍රව හදපු වයි වර්ණ ටිකක් අඩි උස සෙරෙප්පු జాතියක්. ඉතින් ඒ දවස්වල හරි ආසයි අපි මේ ප්ලැට්ෆෝම් සෙරෙප්පු දෙකක් අරගෙන මේ ඒක දාගෙන යන්න. 17න් පස්සේ තමයි මුලින්ම ජපන් වාහන ආවේ. ඔය වකවානුවෙම තමයි මේ මිනිස්සු මේ මැද පෙරදිග රැකියාව සඳහා පිටත් වීමත් පටන් ගත්තේ. ගිහිල්ලා සල්ලි හම්බ කරගෙන ඉන අයට සමාජයේ hina වුණා. හැබැයි ඒ hina වීම කෙසේ වෙතත් මේ මිනිස්සු ආපහු ගමට ඇවිල්ලා අර මෙතෙක් කල් තිබිච්ච පොල්ලතු පැල වෙනුවට වරිච්චි බිත්ති තිබිච්ච මේ නිවස වෙනුවට හොඳ ගයක් හදාගත්තා. 1977 වෙනකොටත් අපේ ගම්වල වරිච්චි වලින් හදපු, ඒ කියන්නේ මැටි වලින් හදපු පොල්ලතු හෙවිල්ලපු ඒවල් විශාල සංඛ්‍යාවක් තිබුණා. ඒවා සුන්දරත්වය ගැන කෙනෙකුට කතා කරන්න පුළුවන්. නමුත් ඒවැ අද ප්‍රමිතින් එක්ක බැලුවෙන් පස්සේ මේ වාසයට සුදුසුකම සහ මේ නුසුදුසුකම අතර ලොකු ගැටලුවක් තියෙනවා කියලා මට හිතෙනවා. හැබැයි ඒ ගෙවල් ඔක්කොම හොඳ ගෙවල් බවට පත් වුණා. ගම්වල ආර්ථිකයේ විශාල වර්ධනයක් සිද්ධ වුණා. ඒක සමහර අයට දරා ගන්නත් බැරි වුණා.